Welcome to the my YouTube channel. අද මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ ඇත්තටම Clan War League match එකක් කවර් කරන්නම කියලා විතරක් නෙමෙයි. ඔයාලට පොඩි ඔෆර් එකක් ගේන්න කියලා හිතුවා. ඔෆර් එක තමයි ප්‍රයිස් පූල් රුපියල් 1000ක් තියෙන ටූර්නමන්ට් එකක් ඕගනයිස් කරන්න කියලා හිතුවා අපි ඔයාලා වෙනුවෙන්. ෆ්‍රී එන්ට්‍රි දාලා. මේ ඔෆර් එක ඇත්තටම ඔයාලට ගන්න පුළුවන් අපේ YouTube channel එකට subscribe count එක 100ක් හෙට රෑ, කියන්නේ ඉරිදා රෑ 7 වෙද්දි කම්ප්ලීට් කරොත්. අනිත් ඔෆර් එක තමයි මේ වීඩියෝ එකට මේ views 200කට වැඩිය ඉරිදා රෑ 7 වෙද්දි ඇවිල්ලා තිබ්බොත් ඒ වෙලම වීඩියෝ එකක් ගෙනල්ලා රැන්ඩම්ලි මේ වීඩියෝ එකට කමෙන්ට් කරලා තියෙන කෙනෙක්ව තෝරලා අපි ඒ වින් කරන කෙනාට 200ක කාඩ් හරි රීලෝඩ් එකක් හරි ඒ වෙලම දානවා. ඇත්තටම මේක මේ රැන්ඩම්ලි තෝරනවා කියන්නේ ප්‍රූෆ් ඇතුව ගේන්නේ. නැත්තම් ඔයාලා කියයි ඔයාලම දාලා ඔයාලම දාගන්නයි කියලා. ඇත්තටම මම හිතනවා ගයිස් ඔයාලට මම කියන්න ආපු දේ නම් තේරුණයි කියලා. ඔයාලා හිතන්නේ කියලා පල්ලෙහායින් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්. ඊළඟ එක තමයි ඔයාලට මේ විදියටම හැම වීඩියෝ එකකටම වගේ රීලෝඩ් එකක් ඉස්සරහට ගේන්න ඕනද කියලා කියන්න. ඒකත් කමෙන්ට් එකක් දාලා යන්න අමතක නොකර. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරොත් ඇත්තටම වාසි ඔයාලට. මොකද ගතකින් අපි ෆ්‍රී ටූර්නමන්ට් කවර් කරනවා, අපේ සබ්ස්ක්‍රයිබ් කවුන්ට් එක වැඩි වෙන්න වැඩි වෙන්න 100න්, ඊට පස්සේ 300න්, 500න්, 1000න් මෙහෙම අපි ප්‍රයිස් පූල් වැඩි කර කර ෆ්‍රී ටූර්නමන්ට් කවර් කරනවා. ඉතින් ඔයාලගේ අතේ තමයි තියෙන්නේ, මෙහෙම ටූර්නමන්ට් එකක් අපි ගන්නවද නැද්ද කියලා. ඉතින් ඔයාලා මේක තීරණය කරන්න ගයිස්. ඉතින් කියන්න නම් තියෙන්නේ ඔච්චරයි. මෙතන ඉඳන් වීඩියෝ එක එන්ජොයි කරන්න. පොඩි දෙයක් කියන්න අමතක වුණා ගයිස් මට මේ වීඩියෝ එකේ එක තැනක පොඩි කෝඩ් එකක් තියෙනවා. අන්න ඒ කෝඩ් එක කමෙන්ට් කරන්න. තාම මේ කෝඩ් එක කොහමද මම මේ විහිළුවක් කරේ අයියෝ.